පරීක්ෂාව කරන්න තමයි අපි මේ හදන්නේ. ගෙදරදීම මෙයාට ඇන්ටිජන් පරීක්ෂාව කරන්න හදන්නේ. අපි චිප් අර යමු. අපි ගෙදරදීම ඇන්ටිජන් පරීක්ෂාව කරන්න තමයි හදන්නේ. මෙයා මේ අමාරු වෙලා මේ ස්ටික් එකයි තකොට COVID-19 ඇන්ටිජන් පරීක්ෂා කරන මේ උපකරණයයි. එතකොට දැන් තියෙන්නේ ලික්විඩ් එකට දාන්නේ මායර ගන්න. ලික්විඩ් එකයි බෆර් කියලා ගාලා දෙනවා. ලික්විඩ් එකට දාන්න ඕනේ. ඉතින් කොයි එකටත් කියලා ඇන්ටිජන් පරීක්ෂාවක් කරගන්න තමයි මේ හදන්නේ. අපේ ලැබෙන ඕනගේ එකයි මාරනවා. එහෙනම් සුබ මොහොතින් කියලා ඇන්ටිජන් පරීක්ෂාව කරන්න තමයි මේ හදන්නේ. හරිද? අනේ ගන්න එපා. අත් දෙක හොඳට තද කරගෙන ඉන්නවා. ඔයා අයියෙන් කරන්න එපා. ඔයාගේ සිම්ම ගන්න ඕනේ කොහොමද? Ati awa dulu, awa. Kok? Atu udah tetai. Atu udah tetai nama kayak ati itu kayak gitu tadi. Itu tetai. Tetai lah beo. Kamu dan yang kenal. Itu tetai benar. Mereka api dan ada. Oh, minta orang terkenal antara lagi. Metin liquid dia ada. Tidak ada kalau angkaran lagi. Tidak ada ni. Kalau angkaran. Anda kalau angkaran lah. Ikin tiga angkaran kita. Ikin aragen itu pasti මේකේ තියෙනවා මෙතන දාන්න ඕනේ දෙයක් මේ තැනක් මේ බිඳුව දාලා නම්නේ ඔව් ඉතින් ඒකෙන් ටිකක් කරගෙන නෑ අර මේ අන්නේ නේද දාන්න උටක් ගාලා බිඳුව. Tahu buat kerana aku. Nah. Nanti ඊට පස්සේ මේක පෙන්නනවා මේ ඉස්සරහට ඉන්ටර්නෙට් බෑට් පොඩ්ඩක් තියන්න ඕනේ. මේකේ ඉරි දෙකක් ආවොත් පොසිටිව් වෙනවා. එක ඉරාව නෙගටිව් නේ. එක ඉරාව නෙගටිව්. පේනවාට නෙගටිව් තමයි. මොනට හරි මේකට. ටිකක් බලමු බලලා මොකක්ද නෑ පොසිටිව්. නෑ තාම නඩි 15 කිව්වා. නාඩි 15ක් විතර ඉන්න ඕනේ බලන්න. අම්බුරුට කියන්නේ වඩින්නේ පාර කියලා. මම කියන්නේ පොඩි. හරි අම්බුරුනේ. කියන්නේ ඉංග්‍රීසි. වලින් බිරිස්සාව පොඩ්ඩක් මේ ඇන්ටිජන් ටෙස්ට් එකක් කරලා බලන්න. ඔව්. දැන් ඉතින් අර ඔමික්‍රෝන් කියලා වෛරස් එකේ කියන එක තමයි කතන්දරේ. කොරෝනා නේ ඔමික්‍රෝන් දැන් තියෙන්නේ. ඒක තමයිලු මේ මොකද්ද ස්වභාවික වැක්සින් එක දැන් මේක ඉවරන්නේ. ඒක දැන් අවුත් හැම එක්කෙනාටම වෛරස් එක කියලා කියනවානේ. හැමෝටම. හරි අම්මා. ඉතින් යාළුවනේ මේව තමයි මේ ඩිස්පෝසබල් සැම්පලින් ස්වැප් එක දාලා නායට එතකොට ඒකින් අරගෙන
වටිනා සෙම ටික මේ ලික්විඩ් එකේ දාලා ඊට පස්සේ කොවිඩ් ඇන්ටිජන් මීටරේ කියලා කිව්වොත් ඒකට ඒකෙන් බිඳුව දාලා ඊට පස්සේ අපිට තියෙන්නේ බලන් ඉන්න මේකේ TCT කියලා තියෙනවා. ඒකේ ලයින් දෙක ආවොත් එයා පොසිටිව් වෙනවා. එක ලයින් එකක් ආවොත් එක රතු පාට මාක් එකක් පෙන්වුවොත් ඒක නෙගටිව් වෙනවා. ඉතින් ඔහොම තමයි COVID-19 antigen test kit එකෙන් අපි බලන්නේ. ඉල්ලයි දෙලා හිටිය අපි ඉතින් පොසිටිව් කතාවක් තමයි. එදෙරදීම ඇන්ටිජන් ටෙස්ට් එක කරන්නේ නේද? වලට කොට එකක් ගාලා පොසිටිව් ඉතින් ගෙදරට වෙලා දැන් පාඩුවේ මේක ටිකක් හොඳ කරගන්න ගමන් ගෙදරට වෙලා ඉන්නවා. පරිස්සමෙන් එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න බුදු සරණයි. මේක තමයි ෆයිනල් රිසල්ට් එක උනේ අපට. අපිට පේනවද කියන්න දන්නේ නැහැ. ඒක තමයි. Thank you all.